අමුද්‍රව්‍ය 3යි. ගයිස් අපේ සීනි එක දැන් දිය වීගෙන එන්න ඔයාලට හිතනවා නේද මල් දෙකක් නිසාම තමයි මේ කැරමල් පුඩින් එක හැදුවේ. Hello guys, welcome back to my YouTube channel. අනේ ඉතින් අද මම ඔයාලත් එක්ක රසම රස කෑමක් හදන්න යන්නේ. ඉතින් අද මම හදන්නේ කැරමල් පුඩින්. මේ කැරමල් පුඩින් එකට ඕන වෙන අමුද්‍රව්‍ය 3යි. හරිම ලේසියෙන් හරිම ඉක්මනින් අඩු වේදනකින් හදා ගන්න පුළුවන් කැරමල් පුඩින් එකක් තමයි මම අද ඔයාලත් එක්ක බෙදා ගන්න හදන්නේ. අපි දැන් යමු කැරමල් පුඩින් එක කොහොමද හදන්නේ කියලා බලන්න. ගයිස් අපි දැන් හදා ගන්න හදන්නේ කැරමල් එක නෙමෙයි සීනි පැණි එක. අපි ඒක හදා ගන්න මුලින්ම ගෑස් ටික ඔන් කරගෙන පෑන් එක තියවමු. ගයිස් අපි දැන් මේකට දා ගන්නවා සීනි ග්‍රෑම් 150ක්. මේ සීනි පැණි එක හදා ගන්න කැරමල් එක නෙමෙයි සීනි ග්‍රෑම් 150ක්. අපි දැන් මේකට දා ගන්නවා වතුර මිලිලීටර් 150ක්. ගයිස් මේක ගින්දර අඩු කරගෙන හොඳට දිය කරගන්න ඕනේ. සීනි එක දිය කරගන්න විතරයි ඕනේ. අපිට මේක කැරමල් කරගන්න ඕනේ නෑ. ගයිස් අපේ සීනි එක දැන් දිය වීගෙන ඉන්නේ. තව චුට්ටයි තියෙන්නේ. ගයිස් මේකේ බුබුලු දාගෙන ඉද්දි අපි දැන් ලිප් ඔෆ් කරලා හඳිනවා ගන්න. ගයිස් අපි මේ සීනි පැණි එක මේ බෝල් එකට දාගමු. අපි ඒක නිවෙන්න තියමු. ගයිස් අපි භාජනයේටම සීනි මේසෙ හැඳි 3ක් දාලා අපි කැරමල් කරගමු. ගින්දර අඩුවෙන්. සීනි මේසෙ හැඳි 3යි ගයිස් දාගන්නේ. අපි මේ වෙද්දි නටන වතුර එක ප්ලාස්ටික් කරගන්න ඕනේ. උණු වතුර මේකට කැරමල් වීගෙන යනකොට අපි වතුර උණු කරලා දාන්න ඕනේ. ගයිස් සීනි එක කැරමල් කරද්දී හැඳි පාවිච්චි කරන්න යන්න එපා. නිකම්ම කැරමල් වෙන්න දෙන්න. අපි මේකට උණුතර උණු වතුර මේසෙ හැඳි 3ක් එකතු කරගන්න ඕනේ. මේක කරපාට වීගෙන එනකොට වතුර මේසෙ හැඳි 3ක් එකතු කරගන්න ඕනේ. කරකව ගන්න. හැඳි පාවිච්චි කරන්න එපා. මේ කැරමල් වෙලානේ තියෙන අපි මේක නටන වතුර මේසෙ හැදි 3ක් එකතු කරගමු. අපි හදාගත්ත මේ කැරමල් එක අපි හදන පුඩින් භාජනයට දාගමු. ගයිස් මේ තියෙන්නේ අපි ඉස්සෙල්ලා හදාගත්තු සීනි පැණි එක. ඒක දැන් හොඳටම නිවිලා තියෙන්නේ. අපි දැන් මේකට බිත්තර 3ක් එකතු කරගන්න ඕනේ. බිත්තර 3 එකතු කරලා මේක හොඳට බීට් කරගන්න ඕනේ.
මේ විදියට පෙනෙනකම් විනාඩි 5ක් වගේ ගසා ගන්න. දැන් අපි මේකට වැල්ල තේ හැඳි දෙකක් දාගමු. ගයිස් අපි මේක විනාඩි 5ක් විතර හයි වෙන්න තියන්න ඕනේ. ගයිස් මම මේක හදන්නේ oven එකේ. අපි oven එකේ tray එක තියෙන්නේ. අපි oven එකේ tray එකට උණු වතුර දාගන්න ඕනේ. මොකද දැන් මේක මේ ස්ටීම් වෙන්න එපා. අපෝ ඔයාලට කැමතිනම් ප්‍රෙෂර් කුකර් එකේ හදන්න පුළුවන්. නැත්නම් මේ Easyrecipe pan එකක් තියලා ඒකට උඩින් චුටි tray එකක් තියලා ඒක උඩට දාලා හදන්න පුළුවන්. මම අද හදන්නේ oven එකේ. අපි oven එකේ tray එකට දැන් අපි දාගන්නේ මේ භාජනයනේ. මේකනේ දාගන්නේ. අපි මේකට අඟලක් විතර වතුර තියලා මේක දැම්මෙන් පස්සේ අඟලක් විතර වැහෙන්න තමයි වතුර දාන්නේ. වතුර ගොඩක් දාන්න එපා. මොකද වතුර එක නටද්දී අර මේක ඇතුළට වතුර යන්න බලනවානේ. ඒක නිසා අඟලක් විතර වතුර දාගන්න. දැන් අපේ කැරමල් එක හයි වෙලා තියෙන්නේ. දැන් අපි මේකට වටේට බටර් චුට්ටක් ගා ගන්නවා. මේකෙත් මට ගලව ගන්න පුළුවන්. එතකොට මේ බටර් චුට්ටක් ගාගමු. අපි බටර් ගාගත්තා. දැන් අපි මේකට මේ අපි හදාගත්ත මිශ්‍රණය දාගමු. ගයිස් මේකට ඔයාලා හිල් විද ගන්න යන්න එපා. මේ විදිහටම දැන් අපි oven එකට දාගමු. දැන් අපි මේක විනාඩි 40ක් 45ක් අතර oven එකේ තියන්න ඕනේ. oven එකේ තත්ත්වය අනුව මේක වෙනස් වෙන්න පුළුවන්. මම දැන් දාගත්තේ විනාඩි 40කට. ඔයාලට හිතනවා නේද මල් දෙකක් එක ළඟ තිබිලා කියලා? පොහොට්ටුත් තියෙනවා. ඒ වුණත් මල් දෙකක් තියෙනවා කියලා පේනවා නේද? ගයිස් අපි දැන් විනාඩි 40ක් විතර ඉන්න ඕනේ. මම බැලුවේ මණිකලගේ අම්මා ගොඩක් ආසයි කැරමල් කන්න. මම මණිකලගේ අම්මා නිසාම තමයි මේ කැරමල් පුඩින් එක හැදුවේ. මොකද මේ මණිකලගේ අම්මා කැරමල් කන්න ගොඩක් ආසයි. ගයිස් මම අද කැරමල් හැදුවේ පොඩ වෙනස් විදියකට. කලින් හදන විදිහකට නෙමෙයි. මේ විදිහට මට කොහොම වේද කියලා ෂුවර් එකක් නැහැ. බලමු මේ කොයි විදිහට ඒ විදිහ කියලා. දැන් අපි මණිකලගේ අම්මා මේක රස වුණත් මණිකලගේ අම්මට ටිකක් කරන් යන්න. අපි එහෙනම් දැන් වොෂ් එකක් දාගෙන ලෑස්ති වෙමු මණිකලා යන්න. හැබැයි මේක තාම හරි ගිහිල්ලා නැහැ. වැරදුනොත් එහෙම මොනවා වෙයිද නැහැ කමන්නේ. වැරදුනොත් අරන් යන්නේ. හරි ගියොත් අරන් යනවා. නැත්නම් මං තනියෙන් යනවා. එහෙනම් guys දිගටම වීඩියෝ එකත් එක්ක වෙලා ඉන්න. බලමු අපේ කැරමල් පුඩින් එක හැදලා ඉවර වෙද්දි කොයි විදිහට එවිද කියලා. guys දැන් විනාඩි 39ක් ගිහිල්ලා තියෙනවා. ඔයාලට පේනවා ඇති අපි 40 වෙද්දි බලමු මේක ඇරලා අපේ කැරමල් පුඩින් එක හරි ගිහිල්ලාද කියලා. පීටුත් පික් එක කරගෙන ඕනේ. මේ චොටි එක නම් මදි වෙන්නේ. චොටි එකෙන් බලන ලොකු එක මේ ලොකු එක ඇති. මේක ලස්සනයි. මේක
පස්සේ මේක ඊට පස්සේ මේක ප්‍රශ්නේ අපි බලන්න ගයිස් අපි මේකේ ඇලුමිනියම් ෆොයිල් එක අයින් කරලා බලමු මේක තැඹිලා ගියා. ගයිස් මම මොෂ් එකක් දාගෙන ආවා. කැරමල් එක ෆ්‍රිජ් එකට දාලා තමයි ගියේ. දැන් අක නිවිලත් හොඳටම අපි දැන් ෆ්‍රිජ් එකෙන් එළියට ගමු අපේ කැරමල් එක. මේක අමාරුයි මේකට මම මෙන්න ප්ලේට් එකක් කරගෙන යනවා. මේ ප්ලේට් එකට දාන්න අර ප්ලේට් එකට දාන්න අමාරුයි guys. හරි. මම හිතන්නේ මම ඒක හයියෙන් ගැහුවා වැඩි. ගයිස් මම මේ කැරමල් එක ගොඩක් වෙලා ෆ්‍රිජ් එකේ තිබ්බේ නෑනේ. මම ඒක පොඩ්ඩක් හයි වෙලා මදි වගේ මම හදිස්සියට ඉක්මනට ගත්තා. ඔයාලා එක් කරන්න එපා චුටි වෙලා ෆ්‍රිජ් එකේ තියන්න. මේ ගොඩක් මහත කැරමල් පුරින්නයක් නෙමෙයි. හරියම හීනි. චුට්ටක් හැදුවේ මොකද මම මේ රෙසිපි එක පළවෙනි වතාවට හැදුවේ. මම මේ විදිහට පළවෙනි වතාවට හැදුවේ මිල්ක් මේඩ් ෆ්‍රෙෂ් මිල්ක් එක මොනවද දාන්න නැතුව හැදුවේ පළවෙනි වතාව නිසා. චූටි ප්‍රමාණයක් හදාගත්තේ. බලමු මේකේ රස කොහොමද තියෙන්නේ කියලා. හොඳයි. හැබැයි මම කලින් හදාගන්න උඩේ රහයි. ඒක ටින් කිරි ෆ්‍රෙෂ් මිල්ක් ඔක්කොම තියනවා නේ. අවුලක් නැහැ. මේක මේ විදියට අමුද්‍රව්‍ය තුනෙන් මේ විදියට හදාගත්තු එකට ඒ රස තියෙනවා. අර එහෙම හදාගත්තම ගොඩක් රසයි not bad. ඔයාලට පින් කිරි හරි ෆ්‍රෙෂ් මේක හරි නැත්තම් කැරමල් පොඩි කන්න කියලා මේක හදාගෙන කන්න මේක මේ අවුලක් නෑ කියන තරම් වරදක් නැහැ. සයි. මේ ගන්නට ෂේප් ඉතින් අමුද්‍රව්‍ය තුනෙන් මේ විදියට හදාගත්තාම ෂේප් ලොකු රසක් නැහැ. ලොකු වරදකුත් නැහැ. හොඳයි. ඉතින් guys ඔන්න ඔය විදිහට තමයි මම කැරමල් පුඩින් එක හැදුවේ. ඇත්තම කිව්වොත් ඒක එහෙම රසක් නැහැ. කලින් හදාගන්න එක ඊට වැඩිය රහයි. එහෙනම් ඉතින් මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න thank you so much. ආයෙත් ලස්සන වීඩියෝ එකකින් හම්බෙමු. අදට මම ගිහින් එන්නම්. bye. guys මම මේ කැරමල් පුඩින් එකට දෙන්නේ 10න් 4ක් වගේ. චුම්පඤ්ඤා. මට බයයි. Oh.